ශ්‍රේණියේ ගණිතය 3 වෙනි පාඩම් භාග channel එකේ තියෙන සේරම වීඩියෝ බලන්න ඕන නම් channel එක subscribe කරන්න youtube එකට ගියාම subscription button එක ඔබන්න නුවණ සලකුණේ බාම සේරම වීඩියෝ බලන්න පුළුවන් භාගයක් ලියන හැටි බලන්න මේක කොටස් 4කට කඩලා තියෙනවා පාඩ කරලා තියෙන එක කොටසයි සමාන කොටස් 4කට තමයි කඩලා තියෙන්නේ භාගයක් ලියනකොට මෙහෙම ඉරක් ගහනවා ඉර යට ලියන්නේ මුළු කොටස් ගන්න मेके ना एकाई देकाई तुनाई हतरक तीन वाणी मुलु कोटस गान हतराई एकाई अटलिया गान मुलु कोटस गान अबे तीन पाठकल कोटस बागे अक्लिस मुलु कोटस गानिंग एका कोटस आई पाठकरला तीन ना पाठकर कोटस उडलिया गान तुर हतरे ने काक्तमा पाठकरला तीन ना पाठकल कोटस गानन बागे अक्लिस देक्कोत हतरे ने काई मेके मे इरे अटलियन के मित्र तीन बेदीमा के इरे अटलियन के टेन अभी हर के इरे उडलिया लवय समहराय मतक त्यागा हरका उड लमया के पुनरीक्षण अभ्यास पलवन प्रश्न तुले बाग दिख बगिन लिया के तीन तुले बाग लिया कोहमद मे हर आई लवे आई दिख मे कम संख्या गुण कर लापटे तुले बाग लिया पुलवान तर मे दर तुले बाग अखदागण फुलवांग तुनेन देख किएने कापी देखें गुण करम तुनेन देखे उडात देखें गुण करनो याटात देखें गुण करनो तर उडे देखें गुण कर हम हतराई देवराख देख हतराई थुने देखें गुण कर हम हायाई तर बलान मेकट तुल्य वो बाग एक तमा हायन हतर कियला कियानी तुनेन देखट तुले वो बाग्या हाइन हतर किया तावे का खदा गांडन उडाई अटाई कैमति एकम संख्या गुणकर नापी गुणकरमु तुनेन याटा तुनेन गुणकर उडे तुने नेता कैमति गाण की गुणकर फुलवा पाहीं गुणकर मुको पाहीं गुणकर देवरा पहा दहाय तू वरा पहा पहाल बाई तुर पहालवेन दहाय किया තුනෙන් දෙකට තුල්ය වූ භාගයක් මේ විදිහට භාගයක හරයයි ලවය ඒ කියන්නේ උඩ සංඛ්‍යාව යට සංඛ්‍යාව උඩ සංඛ්‍යාවයි දෙකම එකම සංඛ්‍යාවකින් ගුණ කරලා තුල්ය භාග ලබා ගන්න පුළුවන් ඊළඟ පහෙන් හතර උඩයි යටයි දෙකම එකම සංඛ්‍යාවකින් ගුණ කරලා අපිට පුළුවන් තුල්ය භාගයක් ලබා ගන්න යටත් දෙකෙන් ගුණ කරන උඩත් දෙකෙන් ගුණ කරනවා ඊතර හතරවරක් දෙක 8යි පස්වරක් දෙක 10යි दहाय अट की मेन मेकट तुली ऊ बाग्या मेकम तवसंख्या गुणकर है कि अभी गुणकर हतरी यटत्तरी गुणकर उडत्तरी गुणकर क्षमति एकम संख्या उडाट गुणकर तुले बाग गुड़वा हतर वर खातर दासाई पसरा खातर विसाई न विस्यन दासे की दहाय अट की पहें हाथर तुले ऊ बाग देखा इलाट अटें हतर मेके तुल्य भाग गुणकर्ला पुलवाम बेदला गण पुलवाम मे संख्या हेतु अटाई हतराई देखम देखेन उद्भेदनवा हतरेन उद्भेदनवा गुणकर्लाक संख्या बेदला गण पुलवाम है भाई मेहम उडाई अटाई इलाका देखम एकम संख्या बेदुनोत्तराई हेम बेदला तुल्य भाग गण पुलवाम ते अटें हतर नीति अटें हतर हतरीम बेदनवा देखम अटात हतरीम बेदन हतरात हतरीम बेदन देखम हतरीम बेदमु उडईलाकमा हतरीम बेदन अट इलाकमा हतरीम बेदन हतर हतरीम बेदु हाम काय अट हतरीम बेदु हाम देकाय ना देखे एक क्या अटे हतरट थुल्यू बाग्याक इला मे इलाका देखम देखेम बेदान्नाथ पुड़वान उडा देखेम बेदनवा अटात देखेम बेदनवा हतर देखें बेदुनाम देखाई अट देखें बेदुनाम हतराई ना हतरें देख किया अटें हतरट तुल्यू बाग्या न मे अटें हतरट तुल्यू बाग देखाक्तमा देखें निकाई हतरें देखाई खेल किया विसी हतरें दास मेका तेकम संख्या कि बेदला गान पुलवा अटेन उद्भेदनवा देखेन उद्भेदनवा हतरेन उद्भेदनवा क्षमति ओण एम संख्या के कम संख्या की उडाई अटे बेदला गान पुलवा अभी अटें बेदला गमको उडत अटेम बेदनवा जटत अटेम बेदनवा दासे अटेम बेदुहाम देकाई
විසි හතර අටෙන් බෙදුවහම තුනයි. එනම් තුනෙන් දෙක කියන්නේ විසි හතරෙන් දාස්සයට තුල්ල වූ භාගයක්. ඊළඟට මේ විදිහටම විසි හතරෙන් දාස්සය කියන එක අපිට බෙදන්න පුළුවන් හතරෙනුත්. උඩත් හතරෙන් බෙදනවා යටත් හතරෙන් බෙදනවා. තො දාසය හතරෙන් බෙදුවාම හතරයි විසි හතර හතරෙන් බෙදුවාම හයයි. නම් හයෙන් හතර කියන්නේ විසි හතරෙන් දාසයට තුල්ල වූ භාගයක්. හයෙන් හතරයි තුනෙන් දෙකයි දෙකම විසි හතරෙන් දාසයට තුල්ල වූ භාග. පුනරීක්ෂණ අභ්‍යාස දෙවැනි ප්‍රශ්නේ විශ්ව සංඛ්‍යා විසම භාග කිරීම. තර අපි කරන්නේ මෙහෙම දෙයක්. මේකෙදි ඉරක් ගහ ගන්නවා. ඉර යට ලියන්නේ මෙතන තියෙන මේ ඉලක්කමමයි. ඒ කියන්නේ මේකේ ඉර භාගේ හරය නැත්නම් ඉර යට තියෙන ඉලක්කමම තමයි මෙතන ලියන්නේ. දැන් අපි මේ දෙක ගුණ කරනවා. මේ ඉලක්කමයි මේ පූර්ණ සංඛ්‍යාවයි ගුණ කරනවා. හරයයි පූර්ණ සංඛ්‍යාවයි භාගේ. දෙවරක් එක දෙකයි ඒක මෙතන ලියා ගන්නවා. ධන මේකේ ලවය භාගේ ලවය නැත්නම් ඉර උඩ තියෙන සංඛ්‍යාව මෙතන ලියලා එකතු කරනවා. ආසන්න විෂම භාගිනවා දෙකයි එකයි එකතු කරාම තුනයි යට දෙකමයි. අන් දෙකෙන් තුන කියලා කියන්නේ මේ මිශ්‍ර සංඛ්‍යාව විෂම භාගයක් කරාම එන එක. ලාඩ මෙන්න මේක. මේකේ ඉර යට ලියන්නේ මේ භාගයේ ඉර යට තියෙන ඉලක්කමයි. ඒ කියන්නේ හතර. ලාඩ මේ දෙක ගුණ කරනවා. එතකොට හතර වරක් දෙක අටයි. මෙතන අට ලියා ගන්නවා. එකතු කිරීම මේ ඉර උඩ එක එකතු කරනවා. ඊට විෂම භාගෙන 8යි 3යි එකතු කරාම 11යි. යට ලියා ගන්නවා 4. ඊට 4ෙන් 11 තමයි විෂම භාගේ. 2යි 4ෙන් 3 විෂම භාගයක් බවට පත් කරාම 4ෙන් 11යි. ප්‍රමිලක්කන් 3. මේකෙදිත් යට ලියන්නේ මේ භාගේ තියෙන යට ඉලක්කම නැත්නම් හරය. ඊළඟට මෙන්න මේ දෙක ගුණ කරනවා. 3 වරක් 5 15යි. 15ට එකතු කරනවා මේ උඩ තියෙන දෙක. 15යි 2යි 17යි යට තියෙන්නේ 5යි. මේ මිශ්‍ර සංඛ්‍යාව විෂම භාගේ බවට පත් කරාම එනවා 5ෙන් 17යි කියලා. ප්‍රමිලක්කන් 4. යට ලියන්නේ මේ හරේ තියෙන 10මයි. දැන් මේ දෙක ගුණ කරනවා 10 වරක් 5 50යි. 50ට මෙන්න මේ 7 එකතු කරනවා. ඉතින් 50යි 7යි 57යි. යටින් ලියනවා 10. 10ෙන් 57යි කියලා එනවා. මෙන්න මේ විශ්ව සංඛ්‍යාව විෂම භාගයක් බවට පත් කරාට පස්සේ. තුවේනි ප්‍රශ්නේ පුනරීක්ෂණ අභ්‍යාසයේ විෂම භාග මිශ්‍ර සංඛ්‍යාව බවට පත් කිරීම. 7ෙන් 3 මිශ්‍ර සංඛ්‍යාවක් කරන්න ඕනි. සාමාන්‍ය විදිහට 7ෙන් 3 බෙදලා බලමු. 7 3ෙන් බෙදනවා. 4 3ේව තියෙන 2යි. 2වරක් 3 6යි. 7ෙන් 6ක් අඩු කරාම 1යි. ඒතොර ඉතිරි වෙනවා 1ක්. මේ 1 3ෙන් බෙදන්න බෑනේ. ඒතොර අපි මිශ්‍ර සංඛ්‍යාව විදිහට ලියද්දි 7ට 3ේව 2යිනේ. උඩ එන්නේ 2. ඒ 2 තමයි පූර්ණ සංඛ්‍යාව විදිහට ලියන්නේ. ඉරක් ගහ ගන්නවා. භාගේ යට ලියන්නේ මෙතන තිබුණු යට ඉලක්කමමයි. නැත්නම් මෙතන තිබුණු හරයමයි මෙතන ලියන්නේ. එහෙනම් 3මයි මෙතන ලියන්නේ. උඩ ලියන්නේ මොකක්ද? උඩ ලියන්නේ මෙතන බෙදලා ඉතිරි වෙන ගාන. ඉතිරි උනේ 1යිනේ. ඒතකොට 1යි ලියන්නේ. මේක ඕනනම් කටුවැඩ කොළ එක කරගන්න. ඒතර මේක තමයි මිශ්‍ර සංඛ්‍යාව 7ෙන් 3ෙන් 7 කියන විෂම භාගයේ මිශ්‍ර සංඛ්‍යාව කරාම එන්නේ 2යි 3ෙන් 1 කියලා. ඊළඟ පුනරීක්ෂණ අභ්‍යාසයේ රෝම ඉලක්කම් දෙක 19 4ෙන් බෙදන්න තියෙන්නේ. 19 බෙදමු 4ෙන්. 19 වල 4 ඒවා කීයක් තියෙනවද? 4ක් තියෙනවා. 4 වරක් 4 16යි. දැන් 19ෙන් 16 අඩු කරාම ඉතිරි වෙනවා 3ක්. මේ 3 4ෙන් බෙදන්න බෑනේ ඒක ඉතිරි. එහෙනම් 19 4ෙන් බෙදුවාම 4යි ඉතිරි 3ක් එනවා. මේක මිශ්‍ර සංඛ්‍යාව විදිහට අපි ලියන්න ඕනි. 19 4ෙන් බෙදාම 4යිනේ. 19ට 4 ඒව 4යි. එහෙනම් මේ 4 තමයි පූර්ණ සංඛ්‍යාව විදිහට ලියන්නේ. ඉරක් ගහ ගන්නවා. යට ලියන්නේ මේ 4. මේ භාගය යට තිබුණු ඉලක්කම ඒකත් 4මයි. උඩ ලියන්නේ ඉතිරි ගාන.
ඉතිරි ගාන 3යි. එහෙනම් මේක මිශ්‍ර සංඛ්‍යාවක් බවට පත් කරාම එන්නේ 4යි 4න් 3 කියලා. 43 බෙදීම 4. ඉතර අපි 43 4න් බෙදනවා. 43ට 4ව 10ක් තියෙනවා. 10ක් 4 40යි. 43න් 40 අඩු කරාම 3ක් ඉතිරි වෙනවා. දැන් මේක මිශ්‍ර සංඛ්‍යාවක් කරාම මෙතන බෙදුවාම ආවේ 10. ඒක තමයි පූර්ණ සංඛ්‍යාව විදිහට ලියන්නේ. ඉරයට ලියන්නේ මෙතන තියෙන 4මයි එක මෙහෙම ලියා ගන්නවා. ඉතිරි 3 උඩින් ලියනවා. එතකොට මේක මිශ්‍ර සංඛ්‍යාවක් බවට පත් කරාම 10යි 4න් 3 කියලා තමයි උත්තරේ එන්නේ. 36 බෙදීම 7. 36 බෙදන්න ඕනේ 7ෙන්. 36ට 7ව 5ක් තියෙනවා. 7තරක් 5 35යි. 36ෙන් 35ක් අඩු කරාම ඉතිරි වෙනවා 1ක්. එතකොට මෙතන ඉන්නේ 5යිනේ. 36ට 7ව 5යි. ඒක අපි ලියන්නේ පූර්ණ සංඛ්‍යාව විදිහට. යට තියෙන 7 ලියන්නේ මෙතනින්මයි. හරි. මෙතන යට ලියන්නේ මේ භාගේ තියෙන 7මයි. ඉතිරි වුණේ 1යි. ඒ ඉතිරි වෙච්ච එක මේක උඩින් ලියනවා. ඒතර මේ විෂම භාගයේ මිශ්‍ර සංඛ්‍යාවක් කරාම මේ විදිහට එන්නේ. මේවා ඕනම් කටුවැට කොළවල කරන්න. හතරවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කයක සුළු කරන්න තියෙන්නේ. මේ භාග දෙක එකතු කරන්න තියෙන භාග දෙකේම 6 7යි. කියන්නේ යටාගේ 7යි. යටාගේ 7 නම් අපි පොදු හරය විදිහට 7මයි ගන්නෙ. 7 නම් කිසි ප්‍රශ්නයක් නැහැ. යටින් 7 ලියාගත්ත උඩ දෙක ඒ විදිහටම එකතු කරා. ඊතර ඊළඟ පියවරේ යන්න යට 7 එහෙමම ලියනවා. 3ට 2ක් එකතු කරාම 5යි. ඊතර අවසාන උත්තරේ එනවා 7ෙන් 5යි කියලා. රෝම ඉලක්කම් 2. 6යි 3යි තියෙනකොට අපි කරන්නේ පොදු හරයේ විදියට ගන්න 6නුත් බෙදෙන 3නුත් බෙදෙන 6ත් බෙදෙන 3ත් බෙදෙන විශාල මගේ. ඒක හොයාගන්නේ කොහමද? 6යි 3යි දෙකම 3න් බෙදෙනවා. ඒ කියන්නේ විශාල මගේ ඊට වඩා විශාල මගේකින් බෙදෙන්නේ නැහැ. අපි ගන්න පොදු හරයේ විදියට 3. දෙකම 3න් බෙදෙනවානි. පොදු හරයේ විදියට 3 නෙමෙයි ගන්නෙ. එහෙම බැලුවොත් වැරදි. එහෙනම් කොහොමද බලන්න ඕනේ? මෙන්න මේ ඉලක්කම් දෙකෙන්ම බෙදෙන කුඩා මගය. ඒ කියන්නේ 6නුත් බෙදෙන 3නුත් බෙදෙන කුඩා මගය කීයද? 6. 6 6න් බෙදුනහම 1යි. 6 3න් බෙදුනහම 2යි. එහෙනම් 6 කියන ඉලක්කම 6නුත් බෙදෙනවා 3නුත් බෙදෙනවා. ඒ කියන්නේ මේ ඉලක්කමනුත් බෙදෙනවා මේ ඉලක්කනුත් බෙදෙනවා. එහෙනම් පොදු හරය විදිහට ගන්න 6 අන්න නියම හිතන නියම විදිහ. ඒ කියන්නේ 6නුත් බෙදෙන 3නුත් බෙදෙන ඉලක්කමක් තියෙනවා. ඒ ඉලක්කම් දෙකෙන්ම බෙදෙන කුඩා මාගය. ඒ කියන්නේ 6 එන්නේ. 6 6න් බෙදුනහම 1යි 3න් බෙදුනහම 2යි. එහෙනම් අපි පොදු හරය විදිහට ගන්න 6. 6 ගත්තාම මේ භාග සුළු කරන ලේසි ක්‍රමයක් මම කියලා දෙන්නම්. මෙතන අපි 6 ගත්තේ. මේකේ නම් හරය එක සමානයි. හැබැයි මේකේ හරය එක සමාන නැහැ. එක සමාන නැත්තම් පොදු හරයක් ගන්න ඕනි. තවත් විදිහකට හිතුවොත් මේක මෙහෙම හදන්නත් පුළුවන්. ඒ කියන්නේ යට හරය සමාන කරගන්න ඕනි. මෙතන 6න් 5නේ තියෙන්නේ අඩු කිරීම. මේක 6 කරගන්න. මේ 8 6 නම් මේ 8 6 මේකත් 6 කරගන්න නම් දෙකෙන් ගුණ කරන්න ඕනි. ඒතොර දෙකෙන් 3 දෙකෙන් ගුණ කරොත් 6 වෙනවා. යට දෙකෙන් ගුණ කරොත් උඩත් දෙකෙන්ම ගුණ කරන්න ඕනි. ඒතොර 6න් 5 මෙහෙම්මම තියෙනවා අඩු කිරීම. දෙවරක් 2 4යි. තුනරක් 2 6යි. ඒතොර යටට එන්නේ 6 උඩට එන්නේ 4. දැන් අන්න හරය සමාන වෙලා තියෙනවනේ. හරය සමාන වෙලා තියෙද්දී 6 ඒ විදිහටම ලියාගෙන දෙකේම හරි එක සමාන නම් ඒක ඒ විදිහටම ලියාගෙන උඩ දෙක අඩු කරන්න පුළුවන්. ඊතර 5න් 4ක් අඩු කරාම 1යි යට 6මයි. ඊතර අවසාන උත්තරේ එනවා 6න් 1 කියලා. රෝම ඉලක්කම් 3.
තොර 12න් උත්බේදන 4න් උත්බේදන 3න් උත්බේදන කුඩාම එක හොයන්න ඕනේ. බලන්න 12 12න් බෙදුනහම 1යි. ඒ කියන්නේ 12 කියන ඉලක්කම ගත්තොත් 12න් බෙදෙනවා. 4න් බෙදෙනවද කියලා බලනවා. 4න් බෙදුනහම 3යි. එහෙනම් 4න් උත්බේදෙනවා. නම් 12 කියන ඉලක්කම 3න් උත්බේදෙනවාද කියලා බලනවා. 3න් බෙදුනහම 4යි. කියන්නේ මේ 12 කියන සංඛ්‍යාව 12න් උත්බේදෙනවා, 4න් උත්බේදෙනවා, 3න් උත්බේදෙනවා. එහෙනම් 12න් උත්බේදෙන, 4න් උත්බේදෙන, 3න් උත්බේදෙන කුඩාම එක තමයි 12. 24 උත්බේදෙනවනේ. හැබැයි කුඩාම එක අපි ගන්න. කුඩාම එක 12. නාන්න එක පොදු හරය විදිහට ගන්නවා. ක්‍රම දෙකක් තියෙනවනේ. හරි, පොදු හරය විදිහට දාගෙන හදන්නත් පුළුවන්. නැත්නම් මේ යට ඉලක්කම 12 කරගන්න පුළුවන් තුනේම. මේක නම් 12ම තියෙනවා. ඒ ක්‍රමයේ ලේසි. මේක නම් 12න් 7. මේකෙත් යට ඉලක්කම 12 කරගන්න. 4න් 3නේ තියෙන්නේ. 12 කරගන්න නම් කීයෙන්ද ගුණ කරන්න ඕනේ? 4 වරක් 3 තමා 12. නම් මේක 3න් ගුණ කරන්න ඕනේ. යට 3න් ගුණ කරොත් උඩත් 3න් ගුණ වෙන්න ඕනේ. ඒතර 4 3න් ගුණ කරාම 12 වෙනවා. අඩු කිරීම මෙතන තියෙන්නේ 3න් 2. මෙතන 3 4න් ගුණ කරොත් තමා 12 වෙන්නේ. යටත් 4න් ගුණ කරන්න ඕනේ, උඩත් 4න් ගුණ කරන්න ඕනේ. ඒතර මෙතන 12න් 7 මේ විදිහට වෙනවා. ධන 4 වරක් 3 12යි, 2 වරක් 3 9යි. අඩු කිරීම යට 3 වරක් 4 12යි, 2 වරක් 4 8යි. දැන් බලන්න යට හරය සමාන නම් ඒ විදිහටම හරය ලියලා උඩ ටික දාගන්න පුළුවන්. මෙතන 7 දන 9 අඩු කිරීම 8. දැන් 7යි 8යි එකතු කරාම 7යි 9යි එකතු කරාම 16යි. 16න් 8ක් අඩු කරාම 8යි. උතුර උත්තරේ ඉන්නේ 12න් 8යි. මේක තවදුරටත් ඕනනම් සුළු කරන්න පුළුවන්. කොහොමද සුළු කරන්නේ? උඩත් යටත් දෙකම බෙදෙනවානේ. උඩයි යටයි දෙකම 4න් බෙදෙනවා. 8 4න් බෙදුනහම 2යි. 12 4න් බෙදුනහම 3යි. උතුර උත්තරේ ඉන්නේ 3න් 2යි. මෙන්න මේ විදිහට තමයි අපි ඒක සුළු කරේ. ක්‍රමිලක 4ට අපි යනවා. මිශ්‍ර සංඛ්‍යා දෙකක් එකතු කරන්න තියෙන්නේ. අපිට පුළුවන් විෂම භාග කරගෙන එකතු කරන්න. මුලින්ම මේක විෂම භාගයක් කරොත් යට තියෙන එක යට ලියා ගන්නවා. දෙවරක් එක 2යි. ඒ දෙකට මේක එකතු කරනවා. ධන යට තියෙන්නේ 4. ඒක හැමම ලියනවා. 4 වරක් 2 4යි 2යි. මේ දෙක ගුණ කරාම 8යි. ඒකට මෙතන තියෙන උඩ තියෙන ඉලක්කම එකතු කරන්න ඕනේ. මෙතන 2යි 1යි 3යි යට තියෙන්නේ 2. 8යි 1යි 9යි යට තියෙන්නේ 4. දැන් යට හරය සමාන නැති නිසා මෙතන හරය සමාන කරගන්න ඕනේ. මෙතනත් 4 කරගන්න ඕනේ. මෙතන 4 කරගන්න 2කින් ගුණ කරන්න ඕනේ. 2 2කින් ගුණ කරන්නේ 4 වෙන්නේ. යට 2කින් ගුණ කරොත් උඩත් 2කින් ගුණ වෙනවා. තොර 3 වරක් 2 6යි, 2 වරක් 2 4යි, 9 බෙදීම 4. දැන් දෙකේම හරය සමාන වෙලා තියෙන. එතකොට යට තියෙන හරය දාලා උඩ තියෙන දෙක එකතු කරන්න පුළුවන්. තොර උත්තරේ එන්නේ 6 9 එකතු කරාම 15යි, යට 4යි. උත්තර එනවා 4ෙන් 15යි කියලා. ක්‍රමිලක්කම් පහට අපි යනවා. මිශ්‍ර සංඛ්‍යා තියෙන්නේ විෂම භාග කරගෙන අඩු කරොත් ලේසි. 6 3න් ගුණ කරනවා. මේ යට ලියාගන්නේ 6මනේ. යට ලියාගන්නේ 6මයි. මෙතන එකමයි. ඒතර 6 3න් ගුණ කරාම 18යි. 6 වරක් 3. 18 එකතු කිරීම මේ පහ උඩ එක එකතු කිරීම විදිහට දානවා. අඩු කිරීම. දැන් මේකත් මිශ්‍ර විෂම භාගයක් කරගමු. යට තියෙන්නේ 3. ඒකින්ද යට 3ම ලියා ගන්නවා. 3 වරක් එක 3යි. මේ දෙක ගුණ කරාම 3යි. උඩ තියෙන දෙක එකතු කරන්න ඕනි. උතුර යට 6 එහෙමම ලියා ගන්නවා. 18යි 5යි එකතු කරාම 23යි. අඩු කිරීම මෙතන 3යි 2යි එකතු කරාම 5යි. යට තියෙන්නේ 3. දැන් පොදු හරයේ විදියට ගන්නෙ දෙකෙන්ම බෙදෙන විශාලම එක. 6න් බෙදෙන 3න් බෙදෙන විශාලම ඉලක්කම 6. හරි, එතකොට පොදු හරයේ විදිහට ගත්තොත් ඒ විදිහට අරන් හදන්න පුළුවන්. නැත්නම් අපි ක්‍රමයක් කියලා දුන්නා. මේකත් 6 කරගන්නවා. එතකොට මෙතෙන්ට සමාන වෙනවනේ. එක ලේසියි.
තුර මෙතන 6 කරගන්න අපි කරන්නේ දෙකෙන් ගුණ කරනවා. එතකොට මෙතනත් 6 වෙනවනි. මෙතන 5 ඒ 5 එහෙමම තියන්න බෑ. යට දෙකෙන් ගුණ කරොත් උඩත් දෙකෙන් ගුණ වෙන්න ඕනි. කොහොම හරි යට 6 වෙනවනම් එච්චරයි. එතකොට 23 බෙදීම 6 අඩු කිරීම 5වරක් 2 10යි 3වරක් 2 6යි. දැන් බලන්න යට සමාන වෙලා තියෙනවා හරය. හරය සමාන වෙනකොට උඩ ඒවා එකතු කිරීම අඩු කිරීම මේ විදිහට ලියලා කරන්න පුළුවන්. 23ෙන් 10ක් අඩු කරමු. එතකොට එන්නේ කීයද? 13 බෙදීම 6යි. ඔන්න විෂම භාගයක් විදිහට තිබ්බා. ඔන්න මිශ්‍ර සංඛ්‍යාවක් කරන්නත් පුළුවන් මේක. ප්‍රමිලක්කම් 6 මිශ්‍ර සංඛ්‍යාව 3ක් තියෙනවා. ඉතින් අපි එක විෂම භාග කරගමු. මෙතන යට තියෙන දෙක ඒ විදිහට දෙක ලියා ගන්නවා. දෙවරක් එක 2යි 2කට උඩ තියෙන එක එකතු කරනවා. ධන යට තියෙන 4 එක ලියා ගන්නවා. 4වරක් 2 8යි 8ට උඩ තියෙන මේ ඉලක්කම එකතු කරනවා. අඩු කිරීම යට තියෙන 3 එහෙමම ලියා ගන්නවා. 3වරක් එක 3යි 3ට මේ දෙක එකතු කරනවා. ඉතර යට තියෙන 2 2යි 1 එකතු කරාම 3 ධන මෙතන යට තියෙන 4 8යි 1 එකතු කරාම 9 අඩු කිරීම මෙතන 3 තියෙනවා 3යි 2 එකතු කරාම 5 මෙන්න එන විදිය දැන් දෙකනුත් බෙදෙන හතරනුත් බෙදෙන තුනනුත් බෙදෙන කුඩා මිලක්කම අපි හොයන්න ඕනි. එතකොට එන්නේ 12නේ. 12ට වඩා අඩු එකක් එහෙම බෙදෙන්නේ නැහැ තුනෙන්ම. 12 දෙකෙන් බෙදුවොත් උත්තරේ 6යි. 12 හතරෙන් බෙදුවොත් උත්තරේ 3යි. 12 තුනෙන් බෙදුවොත් උත්තරේ 4යි. තුර දෙකනුත් බෙදෙනවා තුනනුත් බෙදෙනවා හයනුත් සේරගෙම බෙදෙනවා. එතකොට පොදු හරය විදිහට 12 අරන් හදන්න පුළුවන් නැත්නම් මේ තුනම 12 කරගන්න ඕනේ අපිට. එතකොට ලේසියිනේ. තොර 2 12 කරන්න 6ෙන් ගුණ කරන්න ඕනේ. 2 12 කරන්න 6ෙන් ගුණ කරන්න ඕනේ. එහෙම ගුණ කරනකොට උඩේ එකත් 6ෙන් ගුණ වෙනවා. අන්න ඔය ලීවමම. ඊළඟට මෙතන 4 12 කරන්න 3ෙන් ගුණ කරන්න ඕනේ. තොර උඩේ එකත් 3ෙන් ගුණ වෙනවා. 3 12ක් ගුණ කරන්න 4ෙන් ගුණ කරන්න ඕනේ. තොර 5ත් 4ෙන් ගුණ වෙනවා. දැන් මෙතන දෙවරක් ආයේ 12යි. උඩ 3වරක් ආයේ 18යි. ධන යට 4වරක් 3 12යි. 9වරක් 3 27යි. අඩු කිරීම 2වරක් 4 12යි 4වරක් 5 20යි. මෙන්න මේ විදිහට එනවා. දැන් යට සේරගේම හරය සමානයි. තුර පොදු හරයේ විදිහට 12 දාගෙන මෙම හරය සමාන නම් 12 දාගත්තා මේ දෙක එකතු කරනවා මේක අඩු කරනවා. තුර බලන්න 18යි 27යි. එකතු කරලා 20ක් අඩු කරනවා. නැත්තම් 27න් 20ක් අඩු කරලා එනාගේ මේකට එකතු කර හැකිනේ. 27න් 20ක් අඩු කරාම 7යි. 7ට 18 එකතු කරාම 25යි. 12න් 25 කියලා එන්නේ විෂම භාගයක් කරාම. මෙතන 25 මේක මිශ්‍ර සංඛ්‍යාවක් කරා එක 25ට 12 ඒවා 2යි. තුර 12න් කීයක් ඉතිරි වෙනවද? 1ක් ඉතිරි වෙනවා. 12වරක් 2 24නේ. මම බෙදලා බලලා මිශ්‍ර සංඛ්‍යාවක් කරන්න පුළුවන්. හරි මම බෙදුවේ මේ විදිහට. කටකොලේ කොන්නම් බෙදන්න 25 12 බෙදුණා. 25ට 12 ව 2යි 2වරක් 12 24යි 25 24ක් අඩු කරාම ඉතිරි වෙනවා 1ක්. ତୁର මෙන්න මේ විදිහට තමයි ලීවේ. මෙන්න මේ විදිහට තමයි අපි ගැටලු දෙක විසඳුවේ. පස්සේනි ප්‍රශ්නයේ ගුණ කරන්න තියෙන අපිට පුළුවන් මෙහෙම ගුණ කරන්න. උඩ දෙක වෙනම ගුණ කළා යට දෙක වෙනම ගුණ කරන්න. හරි. එතකොට 4වරක් එක 4යි දෙවරක් 7 14යි මෙන්න මේ විදිහට එන්නේ. හරි. එතකොට 4ක් දෙකෙන් බෙදෙනවා 14ක් දෙකෙන් බෙදෙනවානේ 4 දෙකෙන් බෙදුනාම 2යි 14 දෙකෙන් බෙදුනාම 7යි මේ විදිහට සරල කරන්න පුළුවන්. නැත්නම් තව ක්‍රමයක් තියෙනවා 2ට 2 ඒවා 1යි 4ට 2 ඒවා 2යි කියලා කපන්න පුළුවන්. ඒ කපලා හදන විදිහ මම ඊළඟට කියලා දෙන්නම්. මෙතන කරේ 2ට 2 ඒවා 2යි 14 2 ඒවා 7යි කියලා කැපුවා. එතකොට 7න් 2 ඉතුරු වුණා. මේකෙදි කපමු. බලන්න මේක කප හැකි උඩයි යටයි තිබුණොත් විතරයි කපන්න පුළුවන්. හරි උඩ 3 එකකට යට 3 එකක් කපන්න පුළුවන්. යට 3 එකකට උඩ 3 එකක් කපන්න පුළුවන්. මේව කප හැකිද? ඔව් මේ දෙකෙන් බෙදෙනවානේ මේ දෙකම. 3ට 3 ඒවා එකයි 3ට 3 ඒවා එකයි කියලා කැපුවේ 3ෙන් බෙදෙන හින්දා දෙකම. මෙතන කප හැකි 2ට 2 ඒවා එකයි 8ට 2 ඒවා 4යි කියලා. මෙතන කප හැකි 5ට 5 ඒවා එකයි 10ට
පහේවා දෙකයි කියලා. දැන් ඉතිරි වෙලා තියෙනක ලියනවා. මෙතන එක බෙදීම එක කියන්නේ එකමයි. නැත්තම් මම මේ විදිහට ලියුවොත් එක බෙදීම එක. හරි. මෙතන උඩ 1 8 4. මෙතන උඩ 1 8 2. දැන් උඩ ඒවා වෙනම ගුණ කරගෙන යනවා. එක් වරක් එක එකයි, එක් වරක් එක එකයි. එතකොට උඩට එන්නේ එකමයි. යට එක් වරක් 4 4යි. ඒ 4 දෙකෙන් ගුණ කරාම 8යි. නම් මෙන්න මේක සුළු කරාම එන උත්තරේ 8 1 රෝම ඉලක්කම් 2 සුළු කරාම එන උත්තරේ. රෝම ඉලක්කම් 3. මේක මිශ්‍ර සංඛ්‍යා තියෙන එක විෂම භාග කරගන්න ඕනේ ගුණ කරන්න නම්. ඉතින් මේකේ යට තියෙන්නේ 5නේ. යට 5 මේ විදිහටම ලියා ගන්නවා. උඩ 5 1 5යි. මේ දෙක ගුණ කරනවා. ගුණ කළා ලියලා මේ උඩ තියෙන ඉලක්කම එකතු කරන්න ඕනේ. ගුණ කිරීම මෙතනත් එහෙම යට තියෙන 2 1 මේ විදිහටම ලියා ගන්නවා. දෙවරක් 2 4යි. 4ට මේ 1 එකතු කරනවා. දැන් 5යි 3යි එකතු කරාම 8යි. යට 5 ලියා ගන්නවා. ගුණ කිරීම 4යි 1යි එකතු කරාම 5යි. යට 2 ලියා ගන්නවා. දැන් කැපෙන ඒවා කැප හැකියි. උඩ එකට යට එකක්. 5ට 5 ඒවා 1යි. 5ට 5 ඒවා 1යි කියලා කැප හැකියි. 2ට 2 ඒවා 1යි. 8ට 2 ඒවා 4යි කියලා කැප හැකියි. දැන් බලන්න 4 වරක් 1 4යි. 1 වරක් 1 1යි. 4 එකෙන් බෙදුවාම 4මයි. අවසාන උත්තරේ එන්නේ 4යි කියලා. රෝම ඉලක්කම් 4. මේක යට තියෙන 10 එක විදිහටම ලියා ගන්නවා. 10 වරක් 3 මේ දෙක ගුණ කරනවා. 10 වරක් 3 30යි. 30ට මේ 3 එකතු කරනවා. හරි, මෙතන ඕන වරහණක් දාගමු. අපි මේ කරන්නේ විෂම භාග කරගන්න එක. ඕනනම් පිට කට වැඩකොළේක විෂම භාග කරලා කෙලින්ම ලියන්නත් පුළුවන්. මේක යට 3නේ තියෙන්නේ. 3 ලියා ගන්නවා. මේ 3 ලියා ගන්නවා. දැන් 3 වරක් 2 6යි. 6ට මේක එකතු කරනවා. ගුණ කිරීම මෙතන 7 තියෙන්නේ. 7 ලියා ගන්නවා. 4 4 28යි. 28ට මේ දෙක එකතු කරනවා. දැන් බලන්න 30යි 3යි 33යි. යට ලියනවා 10. ගුණ කිරීම 6යි 1යි එකතු කරාම 7යි. යට එන්නේ 3මයි. ගුණ කිරීම 28යි 2යි 30යි. යට එන්නේ 7. දැන් කපන්න පුළුවන් ඒවා කප හැකියි. 7ට 7 ඒවා 1යි. 4 7 ඒවා 1යි. 3ට 3 ඒවා 1යි. 33ට 3 ඒවා 11යි. 10ට 10 ඒවා 1යි. 30ට 10 ඒවා 3යි. ඉතින් මෙතන ගත්තොත් එක බෙදීම එක තමයි මෙතන තියෙන්නේ. මෙතන ගත්තත් එක බෙදීම එක තියෙන්නේ. මෙතන ගත්තොත් 3 බෙදීම එක තියෙන්නේ. ඉතින් ගුණ කරොත් 1 වරක් 1 1යි. 1 වරක් 3 3යි. යට 1 වරක් 1 1යි. 1 වරක් 1 1යි. ඉතින් 3 එකෙන් බෙදුවාම 3යි. අවසාන උත්තරේ එන්නේ 3යි කියලා. පුනරීක්ෂණ අභ්‍යාසයේ 6 වෙනි ප්‍රශ්න රෝම ඉලක්කයක මේක පරස්පරය ලියන්න කියන්නේ. පරස්පරය ලියනවා කියන්නේ උඩයට මාරු කළා ලියනවා කියන එක. මේක උඩ යට තියෙන එක උඩට ගේනවා, ඉර උඩට ගේනවා. එතකොට මේක ඉර උඩින් ලියනවා. උඩ තියෙන එක යටට ගේනවා. එතකොට යටට එන්නේ එක. 3 බෙදීම එක කියන්නේ ඇත්තටම 3යි. අවසානයේ 3යි කියලා ලියන්න පුළුවන්. නම් පරස්පරය කියන්නේ උඩයට මාරු කරනවා, හරේ ලවේ මාරු කළා ලියනවා කියන එක. 7න් එක. 7 උඩට ගෙනහිල්ලා ලියනවා. 1 8ට ගෙනහිල්ලා ලියනවා. උතර 7 එකෙන් බෙදුනාම 7යි. අවසාන උත්තරේ 7යි. රෝම ඉලක්කම් 3. 8 උඩට ගෙනල්ලා ලියනවා. 3 යටට ගෙනල්ලා ලියනවා. උතර 8 බෙදීම 3 තමයි පරස්පරය මේකේ. අපිට පරස්පරය විතරයි ලියන්න කියලා තියෙන්නේ. 5. 5ේ පරස්පරය කියන්නේ කොහොමද? ඕනෑම ඉලක්කමක් යට එකක් තියෙනවා. ඒක අපි ලියන්නේ නැහැ. හේතුව 5 එකෙන් බෙදුවොත් 5මනේ. ඒකින්ද මේක යට තියෙන එක ඇත්තටම හරේ එක ලවේ 5. ඕනෑම පූර්ණ සංඛ්‍යාවක් යටින් බෙදීම එක කියලා දාගන්න පුළුවන්. දැන් මේක උඩයට මාරු කරොත් මේක උඩට ගියාම උඩට එකේනවා. මේ උඩ තියෙන 5 යටට ආවම 5 වෙනවා. ඒතර මේකේ පරස්පරයේ 5න් එකයි. 5ේ පරස්පරයේ 5න් එකයි. රෝම ඉලක්කම් 5. මේක මිශ්‍ර සංඛ්‍යාවක් තියෙන නිසා විෂම භාගයක් කරගමු. 5 යටින් ලියා ගන්නවා මේ භාගේ 5. දැන් දෙවරක් 5 පස්වරක් 2 10යි. මේ 3 එකතු කිරීම කියලා ලියනවා. 10ට 3.
तो दह तुना एक तुकर हम दह तुनाई याटिंग पेदीम पहा खेला दानवा देक नहीं बागे मिश्र संख्या विषम बागे कर हम मेक मेक परस्पर एक मेक उड्याट मार करना की पहा उडट गेनवा दह तुन इरे अटट गेनवा तर उत्तर दह तुनिंग पहाई खेला हत्वनी प्रश्न बेदा तीयन भाग्या बेदादिंग अभी करा मेहमेका परस्पर गुणकरण के मुखा मेके उड्याट मार गुणकरण दिता तीयन एका तमा याट मुकुत नेता एक दागन पुड़वाण मेके हाय बेदी महत हेम मिलियन एक बाग एक वितराई पीटी पास से बाग वितराई उड्याट मार करा हेम उड्याट मार करा दी अभी मे बेदी में गुणकिरीम दान गुणकिरीम दम्मा दम मेके उड्याट मार करना उड तीयन तुन अटट गेनालियनवा याट तीयन एक उडट गेनालियन तुन एनकाय दें कपाण पुड़वा तुनट तुनेवेकाय हाट तुनेव देकाय खेला देवराक्यक देकाय हतराक्यक हताय तर गुणकल अवसाट मैंने उत्तरे तमा हतेन देक खेला किया हाय बेदीम हत केन तुने बेदु हम तेन मे उत्तरे इला तीन अट बेदीम पाएन हतर तुर अट अट एक दागन पुलवांग पूर्ण संख्या तीन निशा दें मेन मेके गुणकिरीम दाल बेदी में गुणकिरीम दाल उडेट मार करना क्या परस्परे हदागन आट तीन पह उडट गेनालियनवा उड तीन हतर अटट गेनालियनो हतरट हतरे वेकाय अटट हतरे वेकाय देवरक् पह दहाय एक्वरक्काय दहाय के बेदुहाम दहाय त्रवसान मुत्तरे ने दहाय खेला हाथ प्रश्न परस्पर गुणकरांडो मेके बेदी मेन विशियाट बेदी विशियाट नवे तीन मेतन गुणकिरी दानो मेके उड़ाट मारकोनो एट तीन हत उडट गेनवा उड़ तीयन तुन अटट गेनवा दिन तुनट तुनेवेकाय नवेट तुनेवा तुनाई हतर हते वेकाय विशियाट हतेव हतराय तुवरक्यक तुनाई हतर वरक्यक हतराय उत्तरेन्न हतरेन् तुनाई खेला प्रवसान उत्तरेन हतरेन् तुनाई खेला प्रमिलाक हतर मे मिश्र संख्या विषम भाग्य करगंडोनी मिथन पहा तीयन अट तीयन पहा एम लियनो पसर पा विसीपहाय विसीपहा धनेक बेदीम हतें हाय दिशीपहाट का विसीहाय अट लिया गण पहा मिथन बेदी में गुणगिरी दान परस्पर दान हत उडट गनी लियनो हाय याटट गेनो तम के कपन मुकुत नै किसी में कपन वन ना विशिया हाथ गुणको पहाय हाई गुणक दूनी इतना विशिया वर कसी असूद इक बेदन तीहें इक मिश्र संख्या कराक उन्नासी असूद बेदन तीहें तीह हाई हावर तीकसी असूवाई तीरी देखाई तो मिश्र संख्या कर दी मे हाय तमा मितने लिया याट तीयन तीह हेम दागण इतिर देख उड दागण तर मेन मे मिश्र संख्या मे भाग्यम बेदुहाम मे उत्तरे नो विषम भाग्य एक मिश्र संख्या वक्र हम मेन मे उत्तरे लभनवा रोमिलाकम पहा तापी मेतन विषम भाग करगांडोनी याट देखे हेम लिया गण देवराक्यक देखाई देखट मे एक करण बेदीम याट हतर लिया गण हतर वरक देख अटाई तन एक दिन देखा एक एक तुकर हम तुनाई याट देखे हेम मिलियनो बेदीम अटाई एक एक तुकर हम नवे आई याट हतर हेम मिलियनो थोड़े देखे तुन मेतन थी बेदी में गुणकिरी दानो मेके उड़े अट मार करनो याट तीन हतर उडट गे नहीं ललियनो उड़ तीन नवे अटट गे नहीं ललियनो दिन देखट देखे वैकाई हतरट देखे व देखाई तुनट तुने वैकाय नवेट तुने व तुनाई खेल लियनो एक्वरक् देख देखाय एक्वरक् तुन तुनाय अवसान मुत्तरे ने थुनेन देखाय खेला अंदा अभी करे पुनरीक्षण अभ्यास बाघ पाड़मी तुंगेनी पाड़मी नवे वसर इलांग तीन नवे एकाभ्यास तीन इलांग वीडियो एक अनिवार्य बलान चैनल सब्सक्राइब करला शेरम वीडियो बलान पुड़वान।